hello welcome කියලා පිළිගන්නවා රනාස් ගැජට් YouTube channel එකත් එක්ක තුලින් යාළු හැමෝම. ඉතින් ඔන්න අදත් අපි අලුත් unboxing එකක් කරන් තමයි ආවේ. අද අපි unbox කරන්න යන්නේ clipper microphone එකක්. මේක Remax brand එකේ එන clipper microphone එකක්. ඉතින් බලමු අද අපි මේ clipper microphone එක unbox කරලා මේකේ quality එක කොහොමද කියලා. හරි මේ තියෙන්නේ අපේ clipper microphone එකේ packaging එක. ඉතින් packaging එක මට ඒවල තියෙන්නේ මේ වගේ bubble wrap එකක් හොතලා. දැන් bubble wrap එක අයින් කරලා box එක කොහොමද තියෙන්නේ කියලා බලමු. බබල් රැප් එක පැත්තකින් තියාගත්තාම අපිට box එක පේන්නේ මෙන්න මෙහෙම. ඕගොල්ලන්ට පේනවා ඇති. කැමරාවට ඇලුවොත් මෙහෙම තමයි පේන්නේ. ඉතින් මේ මයික්‍රොෆෝන් එක ගැන කතා කරොත් මේකේ box එකේ උඩම Remax live කියලා තියෙනවා. ඒ වගේම for live broadcast level noise reduction microphone කියලා තියෙනවා. ඒ වගේම Chinese වලින් විස්තර ටිකක් තියෙනවා. මෙතන තියෙනවා මයික්‍රොෆෝන් එකේ ඉමේජ් එකක්. ඒ වගේම මෙතන තියෙනවා මේක කොලර් මයික්‍රොෆෝන් එකක්. ඒ වගේම මේක good voice තියෙනවා, anti interference and noise reduction කියලා තියෙනවා. ඉතින් back side එකෙත් විස්තර කීපයක් තියෙනවා. ඉතින් අපිට මේ හැම විස්තරයක්ම පෙන්වන්න ඕනේ නැහැ. මොකද ලොකු දෙයක් නැහැ box එකේ. ඒ වගේම මේක 1.5 meter length තියෙන කේබල් එකක් තමයි මේකේ තියෙන්නේ කියලා අපිට සඳහන් කරලා තියෙනවා. දැන් මේ box එක open කරලා බලමු unbox කරලා කොහොමද මේ microphone එකේ quality එක කියලා. ඉතින් මුලින්ම මම මෙතන box එක unbox කරගන්නවා. කොහොම අපිට මුලින්ම මෙන්න මේ වගේ pack එක තමයි අපේ mouse එක එන්නේ. sorry mouse එක නෙවෙයි අපේ mic එක එන්නේ. ඉතින් මේ mic එක අපි packet එකෙන් එළියට ගත්තාම එන මේ විදිහට තමයි අපිට අපේ mic එක දැක් ගන්න වෙන්නේ. මම කලින් unbox කරේ අර AV clipper microphone එක වගේම තමයි මේ mic එක. ඉතින් box එක ඊට අමතරව බලමු box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේක ඇතුලේ මෙහෙම original quality pass is tag එකකුත් තියෙනවා. ඉතින් අපි box එකයි tag එකයි පැත්තකින් තියාගමු. මේවා පැත්තකින් තියාගමු. ඉතින් මේ මුලින්ම mic එක අතර ගත්තාම මෙන්න මෙහෙම එක රැප් කරලා තමයි ඉන්නේ. අපි ඒකත් අයින් කරගමු. හරි. වයර් එක ගැන කතා කරොත් වයර් එකේ හොඳ quality එකක් තියෙනවා AV එකට වඩා. මොකද AV එක මට recommend කරන්න බෑ. මොකද AV එකේ record කරද්දී සමහර noises එනවා. noises ඉඳලා recording එක ගන්නම දෙයක් නැහැ. ඉතින් AV එකට වඩා වයර් එක ගොඩක් quality එක අතර තේරෙනවා. ඒ වගේම මෙතන 3.5 mm jack එකක් එනවා. මෙතන sticker එකක් එනවා, warranty sticker එකක්. ඒ වගේම මේක 1.5 meter වගේ දිගයි. AV එක 3 meters දිගයි. නමුත් quality නෑ ඇච්චර mic එක. mic එක ගත්තොත් mic එකේ ඉස්සරහා fog filter එකක් තියෙනවා. ඒත් එක්කම clip එකක් තියෙනවා, metal clip එකක්. ඒ වගේම මේ fog filter එක අපිට ගලව ගන්නත් පුළුවන්. ඉතින් මේ fog filter එක ගලව ගත්තාම මෙන්න මේ විදිහට තමයි normal clipper microphone එකක් විදිහටම තමයි මේ fog filter එක තියෙන්නේ. ඒ fog filter එක ආයි මේකට high කරගමු. හරි ඊළඟට අපි දැන් මේක ටෙස්ට් කරලා බලමු අපේ ෆෝන් එකට මේක ප්ලග් කරලා ඉවරලා කොහොමද මේකේ quality එක කියලා. ඉතින් දැන් මම ඔයගලන්ට මගේ voice එක ඇහෙන්නේ මගේ Fantech Leviosa condenser microphone එකෙන්. ඉතින් මේකේ quality එකත් එක්ක බලමු අපි කොහොමද මේකේ quality එක කියලා. හරි දැන් මම මේක ප්ලග් කරන්න යන්නේ මගේ ෆෝන් එකට. ඉතින් මට එකට පොඩි වෙලාවක් දෙන්න. ඉතින් මම මේ 3.5 mm jack එක mic එකේ වයර් එක මෙහෙම දිග ඇරලා 3.5 mm jack එකට මේක plug කරන්න තමයි යන්නේ. හරි guys ඉතින් මම මගේ clipper microphone එක Remax clipper microphone එක plug කරගත්තා අපේ phone එකට. ඉතින් ඕගොල්ලන්ට දැන් මගේ voice එක ඇහෙන්නේ මේ clipper microphone එකෙන්. ඉතින් මේ clipper microphone එකේ quality එක ගැන මට දැම්ම කියන්න බෑ. මොකද මම මගේ voice මම කතා කරන එක මට තාම ඇහෙන්නේ නැහැ. මම මේක edit කරද්දි තමයි මට මගේ voice එක අහන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති මේකේ quality එක කොහොමද කියලා මගේ condenser microphone එකේ voice එකත් එක්ක. ඉතින් මුලින්ම මම මේකේ පොඩි testing ටිකක් කරලා පෙන්නන්නම්. මම මුලින්ම මගේ mic එක මෙන්න මෙහෙම ටික ඈතට කරලා ටික ලං කරන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති voice එක change වෙන විදිහ. ඉතින් ඔන්නෝම ලං කරද්දී හැක් කරද්දී ඔයගොල්ලන්ට පේනවා ඇති voice එක change වෙන විදිය. ඒ වගේ මම මේක මෙන්න මෙහෙම පොඩ්ඩක් කරකවලා පෙන්නන්නම්. මේකේ voice එක change වෙන විදිය. මේක 360 voice තියෙන mic එකක්. ඒ කියන්නේ මේක omnidirectional mic එකක්. ඒ කියන්නේ මේක මේ වටෙන්ම
සවුන්ඩ් එක ගන්න පුළුවන් ටෙක්නොලොජි එකක් මේ මයික් එක ඇතුලේ තියෙනවා. ඉතින් මේක මම මගේ කටින් චුට්ටක් ඈතින් තියාගන්නේ. සාමාන්‍යයෙන් අපි මේ කොලර් එක වගේ තියාගත්තොත් අපිට මීටර හොඳ ක්වොලිටිම අපේ සවුන්ඩ් එක වොයිස් එක හොඳට ක්වොලිටියට අපේ වීඩියෝ එකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අද අපි අන්බොක්ස් කරේ මේ Remax මයික්‍රොෆෝන් එක. මේකේ ෆේක් මයික්‍රොෆෝන් තෝන්තරන් තියෙනවා. ඉතින් මේක මම ඉතින් කච්චි දරස් එකේ සෙලර් කෙනෙක්ගෙන් ඔරිජිනල් මයික්‍රොෆෝන් එක බලලා තමයි ගත්තේ. ඒගොල්ලෝ ඔරිජිනල් මයික්‍රොෆෝන් එක ගද්දි මෙන්න මේ වගේ Remax ටැග් එකකුත් එක්ක තමයි ඔරිජිනල් මයික්‍රොෆෝන් එක එන්නේ. ඒක බලලා ගන්න හොඳ ක්වොලිටි ප්‍රොඩක්ට් එකක් ගන්න. එතකොට ඔයගොල්ලන්ට එක වැඩි කාලයක් හොඳින් ක්වොලිටියට යූස් කරන්න පුළුවන්. ඉතින් අපේ වීඩියෝ ලයික් කරන්න, සබස්ක්‍රයිබ් කරන්න. ඉදිරියට මම තවත් වීඩියෝ ගණනාවක් එක වර්ගයේ ගැජට් අන්බොක්සිං ගණනාවක් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපේ වීඩියෝ ලයික් කරන්න, සබස්ක්‍රයිබ් කරන්න. ඉතින් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු. බයි.